ඔන්න ළමයි අපේ බර වැඩ කරන සෙට් එකට ඔන්න අරන් ඇවිල්ලා තිනවා කිලෝ 10ක වේට් එකකට යන්න පුළුවන් පට්ටම පට්ට සෙටප් එකක් ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තිනවා. මේ සෙට් එකම වෙන්නේ රුපියල් 11700යි. මෙන්න මේ වගේ ගණන් අඩුවට ඉතින් මේ වගේ සෙට් හම්බෙන්නේ හැමදේම අඩුවට ඩොට් එකෙන් විතරමයි. මෙන්න මේ BG 6000, මෙන්න මේ 6000 මැෂින් එක තමයි ඔයගොල්ලන්ට මේ සෙට් එකට හම්බෙන්නේ. මේක ඉතින් ටෝන් එක නම් ඉතින් පිස්සුවක් තමයි. ඒ වගේම මෙටීරියල් එකත් පට්ටම ක්වොලිටි. මේක ඉතින් බය නැතුව කිලෝ 10ක වේට් එක යන්න පුළුවන්. ඒ වගේම මේකේ පේනවනේ ඉතින් පිස්සු හැදෙන පෙනුමක් තමයි තියෙන්නේ. ඒ වගේම පවර් හැන්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා ලේසියෙන් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සුපුරුදු පරිදි ඔයගොල්ලන්ට මේ සෙට් එකට හම්බෙන්නේ ස්පින් මාස්ටර් අඩි 8 රොඩ් එකක්. ඉතින් ස්පින් මාස්ටර් ගැන ඉතින් අමුතුවෙන් කියන දෙයක් නැහැ. ගොඩක් අය පාවිච්චි කරන, ලංකාවේ ගොඩක් අය හොයන රොඩ් එකක් තමයි මේක. ගෝල්ඩ් කලර් එකට ගෝල්ඩ් කලර් එක. ඉතින් පිස්සුවක් තමයි මේ දෙක එකට සෙට් වුණාන් පස්සේ. වෙනදා වගේම ඉතින් අපි නමලා පෙන්නන්නම් ඉතින් මෙන්න මේ ගානට. ඔන්න බලන්න මෙන්න මේ ගානට ඉතින් නැමෙනවා. මෙන්න මේ ගානට නැමෙනවා කියන්නේ ඉතින් ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් නේ, අල්ලන්න පුළුවන් වේට් එක. ස්පින් මාස්ටර් කියන්නේ ඉතින් බජට් රේන්ජ් එකට ගැලපෙනම රොඩ් එකක් තමයි. ඉතින් ඔන්න ස්පින් මාස්ටර් අඩි 8 තමයි මේ සෙට් එක හම්බෙන්නේ. ඒ වගේම මෙන්න මේ ලයින් එකෙන් මැෂින් එකට අපි මීටර් 100ක් ඔතල තමයි එවන්නේ. ඒ වගේම මෙන්න මේ ලුවර් එක හම්බෙනවා ඔයගොල්ලන්ට ග්‍රෑම් 40ක ලුවර් එකක්. ඒ වගේම මෙන්න මේ ලුවර් කේබල් එකත් ඔයගොල්ලන්ට මේ සෙට් එකට හම්බෙනවා. ලංකාවේ ඕන තැනකට මේ සෙට් එක ඩෙලිවර් කරනවා. ඩෙලිවරි ගාස්තු වෙන්නේ රුපියල් 700යි. ඩෙලිවරි ගාස්තු රුපියල් 700 විතරක් අපේ ඇකවුන්ට් නම්බර් එකට දාලා ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ගෙදරට ආවන් පස්සේ පාර්සලේ කඩලා බලලා චෙක් කරලා සල්ලි ගෙවන්න පුළුවන්. ඔයගොල්ලන්ට කරන්න තියෙන ඩෙලිවරි ගාස්තු දාලා අපිට රිසිට් එකේ ෆොටෝ එකත් එක්ක ඔයාගේ ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එකයි නම එවන්න. පාර්සලේ ආවන් පස්සේ පාර්සලේ ගේන කෙනා ඉස්සරහා පාර්සලේ කඩලා බලලා චෙක් කරලා ඔයගොල්ලන්ට සල්ලි ගෙවලා ගන්න පුළුවන්. දැන්ම කතා කරන්න මේ නම්බරයට කතා කරලා ඔයගොල්ලන්ගේ ඔඩර් එක වෙන් කරගන්න. ඉවර වෙනකන් ඉන්න එපා. ගොඩක් අය ඉතින් කතා කරන්නේ බඩු ඉවර වුණාන් පස්සේ. දැන්ම කතා කරන්න මේ නම්බරයට, නැත්තම් WhatsApp message එකක් දාන්න, නැත්තම් WhatsApp call එකක් ගන්න. දැන්ම ඔයගොල්ලන්ගේ ඔඩරේ වෙන් කරගන්න.